We are going to start our practical and English program for you. It is very useful for your day-to-day users. Today's subject is the New Year. You better pronounce only in Sinhala. I will pronounce in English. New Year is close at the hand. අලුත් අවුරුද්ද අත ළඟ. Good. අලුත් අවුරුද්ද අත ළඟ. Almost everywhere, housewife as busy as bees. සෑම ගෘහණියක්ම පාරේ මී මැස්සෝ වාගේ කඩිසරයි. Good. As busy as bees කියන්නේ දුවේ පුතේ මී මැස්සෝ වාගේ කඩිසරයි කියන ෆ්‍රේස් එක. They have enough work. ඔවුන්ට ගොඩාක් වැඩ තියෙනවා. They have enough work කියන්නේ ගොඩාක් වැඩ තියෙනවා. මට ගොඩාක් වැඩ තියෙනවා කියන එක ප්‍රකාශ කරන්නේ I have enough works. මේක ආයෝජනය කරන්න තවත් ටෙන්සස් වලට, තවත් සෙන්ටෙන්සස් වලට, වාක්‍ය වලට. I have enough work. They have enough work. උන්ට ගොඩාක් වැඩ තියෙනවා. Children are happy. ළමයින්ට සතුටුයි. ඔව්, ළමයින්ට සතුටුයි. Especially just like you. Just like you කියන්නේ මේ දුවා දරුවා වගේ අයට ගොඩාක් සතුටුයි. Almost everywhere in the island people. දිවයිනේ සෑම තැනකම පාරේ අවුරුදු උත්සව පවත්වනවා. Yes, celebrate New Year. දිවයිනේ සෑම තැනකම පාහේ මිනිස්සු අලුත් අවුරුද්ද පවත්වනවා. This is a common sight. මෙය පොදු දර්ශනයක්. මෙය පොදු දර්ශනයක්. Common sight කියන්නේ පොදු දර්ශනයක්. Eyesight කියන්නේ ඇහේ පෙනීම කියන noun එක. My eyesight is very weak කියලා කියන්නේ මගේ ඇහේ පෙනීම ගොඩක් දුර්වලයි කියන ප්‍රකාශනය. ඒ යෙදවීම ආයෝජනය කරලා study well හොඳට ඉගෙන ගන්න. Greasy pole, Greece ගඟේ නැගීම, පිලෝ ෆයිට්, කොට්ට පොර ගැසීම, කප් ඔෆ් වෝ, කබ ඇදීම, wearing cadence, පොල් අතු සෙවීම, පොල් අතු සෙවීම, cadence කියලා කියන්නේ පොල් අතු, scraping coconut, පොල් ගෑම, පොල් ගෑම, and fancy dress competition, විකට ඇඳුම් තරඟය. විකට ඇඳුම් තරඟය. New Year princess takes a special place. අලුත් අවුරුදු කුමරිය විශේෂ තැනක් ගන්නවා. අලුත් අවුරුද්ද විශේෂ තැනක් ගන්නවා. New Year princess takes a special place. Please do your spoken skill and study well. Bye.